පිළිගන්න PcReview Lk ඉතින් තාත් වීඩියෝ එකට. ඉතින් අද අපි පුංචි software review එකක් තමයි අරගෙන ඉන්නේ. ඔයාලට පේනවා ඇති අපි ඕනම දෙයක් කරද්දී මේක ගොඩක් අපිලියට තියාගෙන හිටියොත් ඔයාට එපා වෙනවනේ. දැන් ඔයාලට පේනවා ඇති මේ desktop එක දැන් මගේ මේ computer එක ගොඩාක් අපිලියට තමයි තියෙන්නේ. එක එක දැන එක එක විදිහේ files, videos ඊළඟට මගේ thumbnails හැමදේම මෙතන තියෙනවා. ඉතින් මම YouTube channel එකක් කරද්දි මෙහෙම තමයි සිද්ධ වෙන්නේ. හැබැයි මම මේ ළඟකඩ ඉඳලා ක්‍රමයක් හොයාගත්තා හරිම clean minimal විදිහට ලස්සනට organize කරලා මේ desktop එක cleanly තියාගන්න. ඉතින් ඇත්තටම මේකට ප්‍රධාන වශයෙන් software එකක් අවශ්‍යයි. නමුත් ඒ software එක අවශ්‍ය වෙන්නේ මේකේ මේ අලුත් toolbar එකට විතරයි. ඔයාලට toolbar එකක් ඕනේ නැත්නම් ඔයාලට කිසිම software එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි. එහෙනම් අපි වීඩියෝට යමු. PcReview Lk subscribe කරන්න. ඔයාලට පේනවා ඇති මං ගාව තියෙන මේ desktop එකේ නැත්නම් ඔයාලා ගාව තියෙන laptop එක මේ වගේ නක්. නැත්නම් මේ වගේ ඔයාලට කිසිම icon එකක් පේන්න බැරි නම් ඔයාට කරන්න තියෙන්නේ පළවෙනි ස්ටෙප් එක විදිහට මේ එළිය desktop එකේ ඩබල් ක්ලික් කරලා මේක view කියන තැන මේ show desktop icons කියන එකේ හරිය අයින් කරගන්න. දැන් ඔයාලට වෙනවා මෙතන තියෙන icon සේරම නැති වෙනවා. දැන් ඔයාලා බය වෙන්න එපා අයියෝ icons නැති වුණා අයියෝ කියලා බය වෙන්න එපා. ඒ delete උනේ නැහැ. ඒක hide වෙලා තියෙන්නේ. අපිට ආයෙත් ගිහිල්ලා මේක දැම්ම ගමන් එනවා. ඉතින් ඔයාලට වෙන්න ඇති ඒක නිසා කිසිම දෙයක් ෆයිල්ස් වලට වෙලා නැහැ. ඒවා හයිඩ් පේන්නේ නැති එක විතරයි තියෙන්නේ. ඒක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා වගේ ටූල් බාර් එකේ උඩට ඩබල් ක්ලික් කරලා මේ lock the task bar කියන එකේ හරිය අයින් කරගන්න. අයින් කරලා මේක විදිහට drag and drop කරන්න උඩට. يعني මෙහෙම අල්ලගෙන ඉන්න මෙහෙම උඩට කරන්න. එතකොට ඔයාලට ගොඩක් ලේසි ඔයාලට අවශ්‍ය පැත්තකට හදන්න උනා යට තියෙන්නත් පුළුවන් නැත්නම් මේ සයිඩ් එකට එන්නත් පුළුවන් මේ සයිඩ් එකට එන්න මට ගොඩක් ලේසි මේක උඩින් තියෙද්දි එතකොට හැමදේම උඩ බලා ගන්න පුළුවන් වෙන නිසා ඊළඟට තමයි software පැත්තට යන්න තියෙන්නේ software පැත්තේදී මෙතනදී මම පල්ලෙය වීඩියෝ එකේදී ඔයාලට link එකක් දීලා තියෙනවා අන්න ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් කරාම ඔයාලට zip file එකක් තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. මේක උඩ ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරලා මේක එක්ස්ට්‍රැක්ට් කරන්න මේකේ ෆයිල්ස් ටික. එන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ෆෝල්ඩර් එකක් එනවා. මේ ෆෝල්ඩර් එක උඩ එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මෙතන Nexus කියන ඇප්ලිකේෂන් එක තමයි අපි මේ අද වැඩේ කරන්න යූස් කරන්නේ. ඉතින් මම ඔයාලට පල්ලෙය link එක දාලා දෙනවා. මේක download කරාම ඔයාලට zip file එකක් තමයි එන්නේ. zip file එක extract කරගත්තාම ඒකෙන් හම්බෙන file එකට ගියාම මෙන්න මේ විදිහේ files දෙකක් හම්බෙනවා. මේකේ මේ nexus setup.txt කියන එක press කරන්න. open කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක yes කියලා සාමාන්‍ය ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරන විදිහටම මේක next ඔහම හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයා සාමාන්‍ය ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරන විදිහටම තමයි මේකත් ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. හොඳයි. මේක ඉන්ස්ටෝල් කරගත්තාන් පස්සේ අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක මිනිමයිස් කරනවා. එතකොට ඔයාලට වෙන්නේ නැති මෙන්න මේ විදිහේ ඇප්ලිකේෂන් එක zip වෙනවා. ඔන්න එතකොට මෙන්න මේ විදිහේ ෆයිල් එකක් නම් හැදෙනවා. නැති මෙහෙම හැදිලා නම් තියෙනවා. නමුත් මෙතන අපිට අවශ්‍ය ඒවා නෙවෙයි හැදිලා තින්නේ. ඒ කියන්නේ start menu එක තියෙනවා. ඒක අපිට ලොකුවට අවශ්‍ය නැහැ. ඊළඟට clock එකක් තියෙනවා. තව recycle එකක් තියෙනවා. මේ වගේ අපිට වැඩකට නැති ඒවා ටිකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට ඕන දේවල් මේකට ඇඩ් කරගන්නේ කොහොමද? අපිට මේක මේ විදිහට ඩබල් ක්ලික් කරලා මේකේ මේ ඉතින් අපිට පුළුවන් මේ icons ටික අයින් කරලා අපිට අවශ්‍ය icons ටික ගන්න. මම මුලින්ම මේක උඩ එකපාරක් press කරනවා. press කරලා මෙතන remove from dock කියන එක press කරනවා. ඊට පස්සේ
මේ විදිහට ඒක අයින් කරා. ඔය විදිහට සේරම ටික අයින් කරන්න තමයි තියෙන්නේ. මේ විදිහට ඔයාලට මෙතන අවශ්‍යව තියෙනවා නම් තියාගන්න. මේ විදිහට remove from dock මේ අපිට අවශ්‍ය නැති මේකෙන් ඔටෝ ඇඩ් කරපු ටික මේ ටික ඔයාලට delete කරන්න පුළුවන්. ඔයාලට වෙන ඇති ලස්සන ඇනිමේෂන් එහෙම තියෙනවා. ඉවලම මෙන්න මේ විදිහට සේරම delete කරද්දී සේරම delete කරන්නත් එපා. මෙන්න මේ start menu එක delete කරන්න. remove from dock. එතකොට බය වෙන්න එපා. ඔයාලට මෙතන තියෙනවනේ මේ උඩට ගත්තු එකේ තියෙනවා මේ. හැබැයි මේ nexus කියන එක අයින් කරන්න එපා. ඒක අයින් කරොත් එහෙම සමහර විට මේ උඩ තියෙන මේ බා එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක අයින් කරන්න එපා. ඒක දැම්ම අයින් ගන්න. ඊට පස්සේ ඔයාගේ start menu එකට ගිහිල්ලා ඔයාට ඕනෙම application එකක් මෙතනට drop කරගන්න. මම මෙදිට opera browser එක අදගෙන ඇවිල්ලා මෙතනට දානවා. එතකොට ඔයාලට වෙනවා ඇති මෙතන opera browser එක තියෙනවා. දැන් අපිට පුළුවන් nexus browser එක අයින් nexus කියන software එක අයින් කරන්න. මම මේක remove from dock දෙනවා. දැන් අපිට අවශ්‍ය එක තමයි මෙතන තියෙන්නේ. මම මෙතනට තව ඇඩ් කරනවා Adobe Photoshop. ඇඩ් උනේ නෑ නේද? අපි ආයෙත් යමු. Adobe Photoshop ඇඩ් කරා. දැන් අර වෙන ඇති අපිට අවශ්‍යම ටික මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඔයා එදිනෙදා පාවිච්චි කරන ඇප්ලිකේෂන් ටික. දැන් ඔන්න මම ආසම ඇප්ලිකේෂන් ටික මෙතනට දාගන්න. මෙන්න මෙතන මේ විදිහේ අපිට ලස්සන ඇනිමේෂන් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මෙතන තාම එක අවුලක් තියෙනවා. මම තාම කැමති නෑ මේ බාර් එක මේ අයිකන් බාර් එක උඩ තියෙනවට. මේක යටට ගන්න පුළුවන් නම් හොඳයි. ඒක නිසා මම මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ ප්‍රෙස් කරාන් පස්සේ මෙතන අපිට උනා මේ ලොක් අයිකන්ස් දෙන්න පල්ලයට ඕන දෙයක් කරන්න. මම මෙතන මේ ස්ක්‍රීන් පොසිෂන් කියන එකට යනවා. ඒකේ අපිට මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මම මේ බොටන් කියන එක දුන්නම මෙන්න මේ විදිහට මේක යටට එනවා. ඔයාලට වෙනවා ඇති. ගොඩක් හොඳට මේක හැදිලා තියෙනවා. දැන් අපිට අවශ්‍ය විදිහට මේක හදා ගන්න පුළුවන්. තව අපිට අවශ්‍ය එදිනෙදා අවශ්‍ය ඇප්ලිකේෂන්ස් ටික මේකට අපිට ඩ්‍රොප් කරගන්න පුළුවන් හැකියාව ගොඩක් ලේසියෙන් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක හදාගන්නේ. අපිට තව දේවල් ඇඩ් කරලා ලස්සන කරගන්න පුළුවන් වගේම ඔයාට පුළුවන් හැකියාව තියෙනවා මේක මේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ ක්ලික් කරලා මේකම ප්‍රෙෆරන්ස් වගේ ගිහිල්ලා එහෙම ඔයාට තව මේක ලස්සන කරගන්න. ඉතින් මම දැනට මේ ටික තමයි හැදුවේ. ඔයාට වෙනවා ඇති. ඉතින් ඔයාට අවශ්‍ය ඇප්ලිකේෂන් මේකට ඇඩ් කරලා ගොඩක් ලස්සනට මේක යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් අපි ගිහින් එන්න අද PcReview Lk YouTube නාලිකාවෙන් සුබ දවසක්.